හෙද වෘත්තිය, ඒ වගේම තමයි උපස්ථායක වෘත්තිය. මේ වෘත්තීන් දෙකටම ගැලපෙන මානුෂීය ගුණාංග, සත්කාරකත්වය හොඳටම තියෙන රටක් තමයි ශ්‍රී ලංකාව කියලා කියන්නේ. ශ්‍රී ලංකාවේ මිනිස්සු හරි ආදරණීයයි. ඒ නිසාම ලෝකයේ පුරා අවස්ථාවන් විවර වෙලා තියෙනවා මේ ක්ෂේත්‍රයන් දෙකටම. ඉතින් SMI වෘත්තීය පුහුණු විද්‍යායතනය කියලා කියන්නේ වසර 22ක්, දශක දෙකකට වැඩි කාලයක් අපේ රටේ මේ වෘත්තියට පිවිසෙන බලාපොරොත්තු වෙන් ඉන්න පිරිසට අවශ්‍ය වටපිටාව සකස් කර දුන්නු ආයතනයක්. අපිත් එක්ක කතා බහට එකතු වෙන්නේ එම ආයතනයේ ජ්‍යෙෂ්ඨ කළමනාකාරතුමිය සකුණිකා රෙජිනෝල්ඩ් මහත්මිය. සකුණිකා මහත්මිය, දැන් මේ පාඨමාලාවන් වලට ගතවන කාලයත් කෙනෙක්ට ඉතාමත්ම වැදගත්. මොකද තරුණ ජීවිතය, තරුණ කාලය ඉතාමත් ඉක්මනින් ගත වෙලා යනවා අධි වේගයෙන්. එතකොට මම මුලින්ම හැරෙන්නම් හෙද වෘත්තීය පාඨමාලාව පැත්තට. කොච්චර කාලයක් යනවද NVQ level 3 4 මට්ටමේ වෘත්තිකයෙක් නිර්මාණය කරන්න? හෙද පුහුණු පාඨමාලාවකදී අවුරුද්දක කාල සීමාවක් තුලදී මේගොල්ලන්ට මේ පාඨමාලාව නිම කරලා NVQ සහතික පත්‍රය ලබා ගැනීමේ අවස්ථාව තියෙනවා. ලෙවල් 4 මට්ටමට යන්න පුළුවන්කම ලෙවල් 4 මට්ටමට යන්න පුළුවන්කමක් තියෙනවා. මෙතනදී මේගොල්ලන් ආයතනික පුහුණුව විදිහට අපේ ආයතනයේ කාල සීමාවක් ඒගොල්ලෝ පුහුණු වීම කටයුතු කරනවා වගේම මේගොල්ලන් ඊළඟට NVQ level 4 මට්ටමකදී කර්මාන්ත පුහුණුව, ඒ කියන්නේ අපි OJT කියලා කියනවා. ඒ පුහුණුව ලබා ගැනීම සඳහා මෙතනදී අපි යොමු කරන්නේ රෝහල් වෙත. ඒගොල්ලෝ එතනදී මාස 6ක කාල සීමාවක් මේ සඳහා යොමු විය යුතුමයි. මේ හැම එකක්ම එකතු වුනහම අවුරුද්දක කාල සීමාවකින් හෙද පුහුණු පාඨමාලාවක් අවසන් කරන්න පුළුවන්. ඒ වගේම තමයි උපස්ථායක වෘත්තියට ප්‍රවේශ වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට මොන වගේ කාල සීමාවක් අවම වශයෙන් ගත කරන්න වෙනවද? උපස්ථායක වෘත්තිය හදාරන්න පැමිණෙන කෙනෙකුට වසරක් වගේ කාලයක් රැඳී සිටීමට අවශ්‍ය වන්නේ නැහැ. ඒගොල්ලන්ට අපිට මාස 4ක කාල සීමාවක් තුලදී NVQ level 3 මට්ටමේ සහතික පත්‍රයක් ප්‍රදානය කිරීමට අවශ්‍ය ඉගෙනුම් කටයුතු ලබා දෙනවා. උපස්ථායක පාඨමාලාවෙත් ලෙවල් 4 සඳහා SMI අපි සුදුසුකම් ලැබිලා තියෙනවා. මෙතනදී මේගොල්ලෝ මාස 5ක කාල සීමාවක් අධ්‍යයන කටයුතු වල නිරත වෙලා මෙතනත් ඒගොල්ලෝ ලෙවල් 4 සඳහා OJT period එකක් තියෙනවා. එය මාස 3ක කාල සීමාවක්. මෙතනදී මාස 8ක් වැනි කෙටි කාල සීමාවකදී මේගොල්ලන්ට NVQ level 4 සහතිකය ලබා ගැනීමට අවශ්‍ය ඉලක්ක කරා යන්න පුළුවන්. හොඳයි. ඔබ කල්පනා කරනවා නම් මම එක තැනකට වෙලා ඉන්නේ, ජීවිතේ එක තැනක හිර වෙලා, මට මෙතනින් එහාට යන්න ඕනේ කියලා. අවුරුද්දක් එහෙම නැත්නම් මාස 8ක් වගේ කාලයක් තුළදී ඔබට පුළුවන් සම්පූර්ණම ඔබේ ජීවිතය පරිවර්තනයකට ලක් කරගන්න. මොකද ලෝකයේම ඉල්ලුමක් තියෙන වර්තමානයේ ගෝලීය වශයෙන් ඉතාමත්ම වටිනා වෘත්තීන් දෙකක් වෙනුවෙන් තමයි SMI වෘත්තීය පුහුණු විද්‍යායතනය ඔබව සූදානම් කරන්නේ. ඇවිල්ලා බලන්න ඔබට පුළුවන් වැඩි විස්තරත් එක්ක මෙහි දැනුම තවත් එකතු කරගන්න..